රුපියල් 1,60,000 බජට් එකට ඔන්න i5 9 Gen PC build එකක්. MD Computers, Sri Lanka's #1 computer solutions. හැමෝටම ඉතින් ඔන්න වෙල්කම් කියලා පිළිගන්නවා MD Computers එක ඔන්න අරගෙන ආව තවත් සුපිරිම ගේමින් බිල්ඩ් එකක්. ඉතින් මේ දවස්වල අපේ channel එකෙන් යාළුවනේ ඔන්න mid budget mid range එකේ බිල්ඩ් ගොඩක් ඔයාලට ඔන්න අරගෙන ආවා. ඉතින් මේ තරම් එන්නේ ඔන්න ඒ වගේම mid range එකේ බිල්ඩ් එකක්. ඉතින් මේකේ ප්‍රයිස් රේන්ජ් එක රුපියල් 1,60,000 වගේ රේන්ජ් එකක තමයි යන්නේ. ඉතින් ඒ 1.60 වගේ රේන්ජ් එක ඇතුලේ ඔයාට ඕන තරම් අප්ග්‍රේඩ් කරන්න පුළුවන් ඔප්ෂන්ස් එක තමයි මේ බිල්ඩ් එක අරන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඔයාට අවශ්‍ය නම් ඔයාගේ බිල්ඩ් එකක් හදාගන්න ඔයාට පුළුවන් අපේ බෑග්ග්‍රවුන්ඩ් එකේ පේනවා mdcomputers.lk වෙබ් එකට ගිහිල්ලා කස්ටමයිස් කරපු වෙබ් එකක් තියෙනවා බොහොම ඊසි හොයාගන්න පුළුවන්. ඉතින් ඔයාලට අවශ්‍ය හැමදේම මේකේ තියෙනවා A to Z කොහොමද බිල්ඩ් එකක් කරගන්නේ. ඉතින් ඒ විදිහට ඔයාලට බිල්ඩ් එක හදන්න පුළුවන්. මේ ඔෆර්ස් හම්බෙන්නේ බිල්ඩ් එක අපේ channel එකේ SL PC fans ලාට විතරයි. ඉතින් ඔන්න මේ බිල්ඩ් එකටත් ඉතින් හැම බිල්ඩ් එකටම වගේ ඔන්න මේ power supply එක ඔන්න යාළුවනේ free offer එකක් විදිහට ඔයාලට හම්බෙනවා. ඉතින් මේ supply එක 600 watt supply එකක්. ඉතින් 600 watt supply එකක් සාමාන්‍යයෙන් රුපියල් 4,500ක් වගේ වෙනවා. ඉතින් ඔන්න ඒක ඔයාලට free offer එකක් විදිහට හම්බෙනවා. ඉතින් මේ බිල් එක 168ක් වගේ වෙන්නේ. ඉතින් මේ offer එක හම්බුනාම 163,500න් ඔයාලට මේක 2026 මේ ජනවාරි අන්තිම අපි මේ කරන කාලය තුළ බිල් කරගන්න පුළුවන්. ඉතින් මේ RAM වල වෙනස්කම් මත පොඩි ගණන් වලින් මිල වැඩි වෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා ඒක බොහොම කාරුණිකව සලකා බලන්න කියලා සලකන්න කියලා ඉල්ලා සිටිනවා. ඉතින් මම කලිනුත් කිව්වා ඉන්ට්‍රෝ එකත් ඔයා දකින්න ඇති මේක අපි ක්‍රියේට් කරන්නේ i5 9 Gen එක. ඉතින් දැන් මේ දවස්වල ගොඩක් YouTube එකේ හිට් වෙලා තියෙන ඉතින් Red Dead Redemption 2 Goldstone County RP එක. ඉතින් මේ දවස්වල ගොඩක් කට්ටිය මේක ස්ට්‍රීම් කරන්න හරි ආසාවෙන් ඉන්නවා. ඉතින් ප්ලේ කරන්න නම් සාමාන්‍ය දෙයක් ලොකුම ග්‍රැෆික් කාඩ් එකක් ඕනේ නැහැ. බට් ස්ට්‍රීම් කරන්න සාමාන්‍යයෙන් මීඩියම් රේන්ජ් එකේ ග්‍රැෆික් කාඩ් එකක් ඕනේ. ඉතින් අන්න ඒ වගේ ඔප්ෂන් එකකටත් එක්ක තමයි මේ බිල්ඩ් එක හදන්නේ. ඉතින් යාළුවනේ i5 9 Gen processor එක තමයි මේකට use කරන්නේ. cores 6ක් වගේම thread 6ක් include වෙන මෙන්න මේ use processor එක තමයි අපි මෙතනදී build කරන්නේ. ඉතින් මේක i5 9500 මේක F එක නෙමෙයි මේක onboard graphic උත් include වෙන processor එක තමයි මෙතනදී use කරන්නේ. ඉතින් ඒකත් අමතර වාසියක්. ඔයාට කවදා හරි graphic card එක විකුණලා වෙන එකකට යන්න උනොත් එහෙම ඉතින් මේකට කොහොමවත් RTX 2060ක් 2070ක් 3060ක් වගේ වුණත් shape එකේ set කරගන්න පුළුවන් නේ. ඉතින් එතකොට on board වලින් PC එක දුවා ගන්න පුළුවන්. නැත්තම් F එකක් ගත්තොත් එහෙම on board graphics නැති හින්දා graphic card එක නැතුව මේක ඔයාලට on කරගන්න වෙන්නේ නැහැ, display ගන්න වෙන්නේ නැහැ. ඉතින් ඔන්න කූලරේ යාළුවනේ කෙලින්ම මේක ඔයාලට මතක ඇති Golden Field අර S04 S06 එකේ තියෙන අවසාන මොඩල් එක. ඒ කියන්නේ හොඳම එක ඩබල් එයා CPU කූලර් එක තමයි මේ තියෙන්නේ. ඉතින් මේක තමයි මේකට යූස් කරන්නේ. ඉතින් ආයි සුපිරිම කූලරයක් ඔයාලට තව i7 9 Gen එකක් වුණත් කවදාද මේකට සෙට් කරගන්න ඕන නම් මේක හොඳටම ප්‍රමාණවත් නැත්නම් අර පොඩි කූලර්ස් නම් එච්චර ලොකු ප්‍රොසෙසර් වලට සෙට් වෙන්නේ නැහැ. මොකද මේකට i9 9 Gen එකක් යන්න පුළුවන් නේ. ඉතින් ඒ නිසා මෙන්න මේ කූලරේ තමයි මේකට අපි සෙට් කරන්නේ.
ඊළඟට යාළුවනේ මේ මදර් බෝඩ් එකේ විදිහට සාමාන්‍යයෙන් මේ පොඩි රේන්ජ් වල චිප්සෙට් මත තියෙන පොඩි නෝමල් චිප්සෙට් මදර් බෝඩ් ගෙහුවේ නැහැ. නැත්තම් කෙනෙක් කියන්න පුළුවන් මේ ඔය සාමාන්‍ය අපි බිල් දාද්දි එහෙම කියනවා. ඉතින් දන්නේ නැද්ද ඉතින් අර ආපෝ i5 9 gen එකක් 160ක් වෙනවද? අපි දෙන්නම්කෝ i5 9 gen එක 1,30,000න් දෙන්නම් කියනවා. මෙහෙම කියනවනේ යාළුවනේ. ඉතින් එහෙම පුළුවන්. ඔය 310 වගේ චිප්සෙට් මදර් බෝඩ් එකක් දාලා ස්ටොක් කූලරේ දැම්ම නම් එහෙම මං හිතන්නේ ලක්ෂයෙන් උනත් දෙන්න පුළුවන් වෙයි. ඉතින් මේ සාමාන්‍යයෙන් ඔයාලට තේරෙනවා ඇතිනේ සාමාන්‍යයෙන් ටිකක් අපි මම දැන් දල වශයෙන් කියන්නම්කො ටිකක් හයිවේ බස් එකක ගමනක් යන එකයි පැක් කරපු ප්‍රයිවට් බස් එකක ගමනක් යන එකයි වෙනස මොකක්ද කියලා. සාමාන්‍යයෙන් එකම දුර ගමන් මහන්සිය තමයි එතන වෙනස තියෙන්නේ. ඉතින් ඒ වගේ තමයි මේකත්. එකම සිස්ටම් එක අපිට පුළුවන් කස්ටමර්ට එහෙම නැත්නම් මේක යූසර්ට කම්ෆර්ටබල් විදියට දැනෙන විදියට එහෙම නැත්නම් එයාට ඒක ටිකක් වැඩක් ගන්න පුළුවන් විදියට තව පොඩි අප්ග්‍රේඩ් ඔප්ෂන් එක ක්‍රියේට් කරලා දෙන්න පුළුවන්. ඒකයි මේක යූස් කරලා තියෙන්නේ. ඉතින් මේ වගේ බිල්ඩ් එකක් හදනවා නම් බේසික් මදර් බෝඩ් එක දාන්න එපා. මොකද ඔප්ෂන් වැඩි මදර් බෝඩ් එකට යන්න. දැන් මෙතන අපි යූස් කරලා තියෙන්නේ Asus බ්‍රෑන්ඩ් එකේ ප්‍රයිම් මොඩල් එකේ Z390 එහෙම නැත්නම් Z390 මදර් බෝඩ් එක. මේ රේන්ජ් එකේ එන හොඳම මදර් බෝඩ් එක. මේ ඉස්සර ආපු මේවා තියෙන කාලේ ආපු පට්ට ගණන් වලට ආපු මදර් බෝඩ් මේ සාමාන්‍ය රුපියල් 50000 60000ට තර ආපු මදර් බෝඩ් යාළුවනේ මේ තියෙන්නේ. මොකද දැන් ඔයාලා කල්පනා කරලා බලන්න Z අකුරක් එන මදර් බෝඩ් එකක් ගන්න ගියාම 12 gen processor එකකට එහෙම 13 14 processor එකට එහෙම ලක්ෂ ගණක් වෙනවනේ මදර් බෝඩ් එකම. ඉතින් මේ තියෙන්නේ ඒ දවස්වල ආපු රදල පැලෙන්ති මදර් බෝඩ්. හරිද යාළුවනේ? ඉතින් මේවා දැන් උනත් රුපියල් 25000ක් විතර වගේ වෙනවා. හරිද? ඉතින් මේක විශේෂත්වය තමයි යාළුවනේ RAM slot 4ක් සපෝට් කරනවා. ඒ වගේම SATA 6ක් බලා ගන්න පුළුවන් මදර් බෝඩ් එකේ. SATA 4ක් බලා ගන්න පුළුවන් මදර් බෝඩ් එකේ. ඒ වගේම මේ M.2 NVMe slot දෙකක් මේ මදර් බෝඩ් එකේ බලා ගන්න පුළුවන්. ඉතින් M.2 දෙකකුත් සපෝට් කරනවා. ඉතින් මේ ඔය වගේ ඔප්ෂන්ස් ගොඩක් තියෙනවා. සාමාන්‍යයෙන් කූලින් උනත් මදර් බෝඩ් එකේ හොඳයි හොඳ හීට් සින්ක් එකක් තියෙනවා යාළුවනේ. ඉතින් සාමාන්‍යයෙන් අර normal 310 එකකට යනවට වඩා මේ වගේ මදර් බෝඩ් එකකට යන එකේ ඉතින් වාසි ඔයාලට බලා ගන්න පුළුවන්. හරිද? ඉතින් ඔන්න මේ මදර් බෝඩ් එක මේකට අපි යූස් කරනවා. ඊළඟට මේකේ RAM විදියට අපි Netak brand එකේ DDR4 3200 MHz 8GB RAM දෙකක් යූස් කරනවා. 16GB වෙන්න එක brand new තමයි අපි යූස් කරන්නේ. ඊළඟ graphic card එකට આવොත් එහෙනම් මෙන්න මේ Zotac brand එකේ ඔයාලට පේනවා ඇති ඔන්න සුපිරි card එකක් තියෙනවා. මේක GTX 1660 super model එක. තව ඕනනම් TI එක ගන්නත් පුළුවන්. තව පොඩි ගාණක් වෙනස් වෙන්නේ ඒක ඔයාගේ මතය. ඉතින් ඔන්න 1660 super card එක තමයි ඔන්න මේ පාර මේ බිල් එකට දාන්නේ. සාමාන්‍යයෙන් අර මං කිව්වා වගේ Red Dead Redemption RDR2 වගේ එකක් ප්ලේ කරන ගමන් ලයිව් එකක් දෙන්න එහෙම සාමාන්‍යයෙන් ප්‍රමාණවත් කාඩ් එකක්. අපි නිකන් ගත්තොත් එහෙම ප්ලේ කරන්නම විතරක් නම් හොඳටම ප්ලේ කරන්න පුළුවන්. ඉතින් නැත්තම් ගේම් එක ලෝ දාලා වගේ ලයිව් දෙන්න පුළුවන් 60 fps වගේ වෙන්න. ඉතින් තව ගේම්ස් ගොඩාක් ප්ලේ කරන්න පුළුවන් කාඩ් එකක්. මොකද දැන්ටම ඩ්‍රයිවර් සපෝට් එක තියෙනවා. හින්දා එහෙම ප්‍රශ්නයක් නැහැ. ඉතින් මේක යූස් කරනවා අපේ වැඩේට. ඉතින් මේකට සාමාන්‍ය 550ක් ඇති බට් අපි ෆියුචර් අප්ග්‍රේඩ් කරන හිතලා 600 වොට් සප්ලයි එකක් තමයි යූස් කරන්නේ. මේක ඔයාලට ෆ්‍රී ඔෆර් එකක් විදිහට ඔන්න ලැබෙනවා gift එකක් විදිහට. ඊළඟට ස්ටෝරේජ් විදිහට අපි 256GB NVMe SSD එකක් තමයි යූස් කරන්නේ. ඔයාලට බජට් තියෙනවා නම් 512 එකට යන්න. මොකද මේක බය නැතුව මම ගෝ අප්ග්‍රේඩ් කරන්න පුළුවන් නිසා ඔයාලට ඕනනම් 256 දෙකක් ගහන්න පුළුවන්. හැබැයි ඒක නම් අපරාධයි. 512 දෙකක් ගහන්න නැත්නම් 512 එකක් ගහලා පස්සේ වෙන එකක් ගහන්න ඉඩ තියාගන්න. එහෙම කරගන්න. නැත්නම් 256 එකක් ගහන්න පස්සේ 512 එකක් ගහන්න. ඉතින් මොකද දැන් ඔයාලා දන්නවා ගේම්ස් උනත් මේ SATA desktop hard වල එච්චර සාර්ථක නැහැ. ඉතින් ඒ නිසා පුළුවන් තරම් NVMe එහෙම නැත්නම් SATA SSD වලට යන්න. storage device වලට. ඉතින් පොඩ්ඩක් එකතු කරගන්න එක තමයි තියෙන ප්‍රශ්නේ. right? සල්ලි එකතු කරගන්න එක. ඉතින් ඊළඟ මේ කේසින් එක මෙන්න මේ cloud bridge කේසින් එක තමයි යාළුවනේ මේකට යූස් කරන්නේ. ඉතින් මේකේ ෆෑන් 3ක් එනවා. අපි මෙතන ෆෑන් දෙකක් උඩට ගහලා තියෙන්නේ. ඒක ඔයාලට ඕනනම් shop එකකට ගිහලා ඕනනම් ෆෑන් 3ම ඉස්සරහට ගහ ගන්න පුළුවන් යාළුවට කියලා. ඒක ඉතින් ඔයාලගේ කැමැත්ත. එහෙම නැත්නම් සයිඩ් එකට ගහන්න පුළුවන්. බෑක් එකට එහෙම තමන්ගේ කැමැත්ත. ඉතින් මේ ඕවරෝල් බිල් එකට 168ක් යනවා යාළුවනේ. ඔයාලට ඔෆර් එක හම්බුනාම 163,500න් ඔන්න මේක ගන්න පුළුවන්. ඉතින් ඉස්සරහා මිල වැඩිම වුණොත් මම ඒක අප්ඩේට් කරලා දාන්නම්. අපි මේක assemble කරලා බලමු ගේම් ප්ලේ එකක් අරගෙන. ඉතින් මොනවා වගේද performance කියලා.
graphics කියන්න. Track the storm! Sigue adelante! Keep going! Okay! There's no other way around! You've got to go through it! Woo! For the eye of the storm! Okay, on my mark. 5, 4. 4 now, that's fine. This could get a little rough. Touchdown! Not even a scratch. The jungle awaits. Flamingos! I'll swing back round and guide you through the bridge. ¡Qué maravilla! You're not gonna believe your eyes when you see this. Keep going.
people, and we are just getting started. Please welcome our